all in one with nirman selu denatama aibowan kiyala prarthana karana onna e wage ma thamai hama denatama subama subaluth avuruddak ewa kiyala prarthana karana niduk nirogi sampatha uda wennai kiyala prarthana karana balaporuttu hama denagema itu wennai kiyala prarthana karana ape katti api ada gedara inne hama denama api thirne kara avuruddata kalu dodol hadanna one kiyala ඉතින් ඒ වගේම මමත් හිතුවා අපි කළු දොදොල් හදන විදිය සහ වට්ටෝරු ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තොත් හොඳයි කියලා. කළු දොදොල් කියන්නේ අපේ ආසියා රටවල් කිහිපයක හම්බ වෙන රස කෑමක්. අපි බලමු මොනවද අපි එකතු කරගත්තේ කියලා අද කළු දොදොල් හදන්න. අද අපි කළු දොදොල් හදන්න යන්නේ කිලෝ 2ක විතර ප්‍රමාණයක් මුලින්ම අපි එකතු කරගත්ත පොල් පොල් ගෙඩි 5ක් එකතු කරගත්ත හොඳ වේලිච්ච පැහිච්ච පොල් ගෙඩි 5ක පොල් අපි ගාලා කරලා දෙපාරක් පොල් මිරිකලා ගත්තා. ඒ වගේම සීනි කිලෝ එකක් එකතු කරගත්තා ඊට පස්සේ තව අපි එකතු කරගත්තා හාල් පිටි ග්‍රෑම් 350ක් එකතු කරගත්තා ඒ වගේම එකතු කරගත්තා හකුරු මුලක් එකතු කරගත්තා ඊට පස්සේ මෙතන තියෙනවා කිතුල් පැණි භාගයක් අපි එකතු කරගත්තා ඊට පස්සේ මෙතනින් එකතු කරගත්තා ගස් කජුයි රට කජුයි මෙන්න මේ විදිහට අපි එකතු කරගත්තා. ඔන්න ඔය දේවල් තමයි අපිට අවශ්‍ය වෙන්නේ කළු දොදොල් හදන්න. අපි දැන් මේවා එකින් එකට එකතු කරලා හදාගමු. මුලින්ම අපි හාල් පිටි ඔන්න භාජනයකට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි එකතු කරගන්නවා පොල් කිරි. ඊට පස්සේ අපි මේක මේ හොඳින් එන්න මේ විදිහට හොඳින් දිය කරගන්න ඕනේ. මෙන්න මේකට තමයි අපි හාල් පිටි දාගත්තේ. හාල් පිටි දාගෙන හොඳින් කලවම් කරගත්තා. ඊට පස්සේ අපි මේක පෙරනවා. මේක පෙරන්න හේතුව තමයි මේක පතුල කරවෙන හින්දා තමයි මේක පෙරන්නේ. මේකේ පොඩ්ඩක් හරි ඉතුරු වුණොත් එහෙම කළු දොදොල් එක කරවෙනවා. අන්න ඒක හින්දා තමයි මේ විදිහට පෙරලා ගන්න. අපි තව කිරි ටිකක් මේකට දාගමු. මේකේ තව ටිකක් තියෙනවා ඉතුරු වෙලා. අලා හොඳින් කලවම් කරගමු ඊට පස්සේ. ඊට පස්සේ නැවතත් ඉතුරු වෙච්ච කිරි ටික නැවතත් අපු භාජනයට දාගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊළඟට අපි එකතු කරගන්නවා කිතුල් හකුරු. මෙන්න මේ විදිහට කිතුල් හකුරු ටික එකතු කරගන්නවා. ඊළඟට අපි සීනි කිලෝ එකක් හදාගත්තා. මෙන්න මේ සීනි කිලෝ එක මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට අපි එකතු කරගන්නවා කිතුල් පැණි එක. මෙන්න මේ විදිහට කිතුල් පැණි එක එකතු කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳින් හකුරුයි සීනි දිය වෙනකන් හොඳින් කලවම් කරගන්න ඕනේ. ලිපපත්තු කරගමු මුලින්ම. ලිප හොඳට පත්තු වුණා. දැන් අපි මේ හට්ටිය මෙන්න මේ විදිහට අරන් තියාගමු ලිප උඩින්. අපි ලිපට ගිනි ඇතුල් කරගත්තා හොඳට. දැන් මෙන්න මේ විදිහට හොඳට හැඳිගා ගන්න ඕනේ. මේක හොඳට කලවම් කරගන්න ඕනේ නවත්තන්න නැතුව. දැන් මේ හරියටම පැයකට පස්සේ මේ තියන්නේ පැය 3කට පස්සේ. දැන් මේක ගාන්න පදමට ඇවිල්ලා තියන්නේ. මෙන්න මේ වගේ වෙනකොට අපි ලිපෙන් අයින් කරගන්න ඕනේ. කජු එක මෙන්න මේ විදිහට එකතු කරගමු. මේක තමයි අපේ කළු දොදොල් එක. මේ දවස් දෙකකට පස්සේ දැන් අපි කළු දොදොල් එක කපාගමු බලන්න.
හරිම රසයි ඔයගොල්ලොත් හදලා බලන්න. නැවතත් වැඩසටහනකින් එනතුරු ප්‍රාර්ථනා කරනවා ආයි පාරක් සියලු දෙනාටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා. ස්තුතියි.